حارق أمي إنكو ما عندنا يعني ولا ما يعني ده قال لي إنتي إيجري ما نكيبي نعم إتني يانا كالين ما تمي براشة ميسن دكان نوني مونا كهيل مالا كرتا أنجليكا كيدار جي ما توني هندا مكا دونا كم ما توني هندا مني هني بوي نكام مي باي ولا موكر برا دكالا وعي يقولون كبتا අපේ ගෙදරට කිට්ටුම තැනක වාහනේ නවත්තගෙන ඉඳලා මාව දැක්ක ගමන් හදිස්සියෙම එතනින් පිටත් වෙච්ච එකත් අපේ දුව වෙනස් වෙච්ච එකත් අතර මොකක් හරි සම්බන්ධයක් තියෙනවා කියලා පොලිස් ඉව තියෙන මිනිහෙක් විදිහට මට දැනෙනවා මං කියන දේ අහලා ප්ලීස් නැගින වාහනේට මට බෑ වින්ගිය වින්න ආසයි ආදරේ